තාත්තේ සුබ අලුත් අවුරුද්දක් වේවා. ආ. අනේ සන්තෝෂ මට අඳින්න ගන්නේ. ඇත්තද? ආ අද ඇඳගන්නේ නම්. හරි. බොහොම ස්තුතියි. හරි. සුබ අලුත් අවුරුද්දක් වේවා අම්මේ. සුබ අලුත් අවුරුද්දක් වේවා. කොහොමද ඔයාලා? දැන් වැඩ ඉවරද? ගෙදර යනවද? ඒ බෑග් එකක් තියෙනවා. Welcome. Okay. Bye. අදත් වැඩනේ. ආ සුබ අලුත් අවුරුද්දක් වේවා. පොඩි තෑග්ගක්. අද ඔෆ් නැද්ද? ෆුල් ඩේම වැඩද? Thank you ඔයාලා අපේ සිටි ක්ලීන් තියාගන්නවට. සුබ අලුත් අවුරුද්දක් වේවා. අයියා. හරි මගේ එකත් ඔයත් ගන්න. මගේ එකත් දෙන්න. හරි හරි. Thank you. Okay, thank you. Bye. Bye bye. They are still working and it's New Year. සුබ අලුත් අවුරුද්දක් වේවා. අදත් වැඩනේ? නිවාඩු නෑ. නිවාඩු නෑ නේ මැඩම්. අපි ඉතින් වැඩ කරොත් බඩ ඔව් ඒකනේ. VIP දැන් අලුත් අවුරුද්දක් වේවා. වේවා මැඩම්ටත්. සුබ අලුත් අවුරුද්දක්. මේ හැබැයි ඩ්‍රයිවර් මහත්තයා ඉන්නවා. ආ කෝ ඩ්‍රයිවර් මහත්තයා. මේ වගේ දුප්පත් මිනිස්සු දෙනකොට මැඩම්ලට VIP නෑ. Thank you, thank you. ලැබෙන්න ඕනේ මැඩම්. Thank you. Thank you ඔයාලා අදටත් මේ නිවාඩුවක් නැතුව වැඩ කරලා අම්මට දන්නවා අපිට මේ වාහනේ යන කොටත් ඉන්න බෑ. සුබ අලුත් අවුරුද්දක් වේවා. බයි එහෙනම්. බයි thank you bye. සුබ අලුත් අවුරුද්දක් වේවා. සුබ අලුත් අවුරුද්දක් වේවා. වැඩි වැඩි ලැබේවා. හරි thank you.